මාමා චුට්ටයි අක්කේ ඉන්න පොඩ්ඩක්. මාමා වැව් පාර පැත්තෙන් යන්නේ. ඔව් පුතේ වැව් පාර පාරෙන් තමයි යන්නේ මං. ආමෝ. මාමේ වැවේ වතුර එහෙම තියෙනවද? සාමාන්‍ය ටිකක් පිළිලා තිනා පුතේ වැස්සට. වැස්ස නෑනේ මේ සැරේ. වැස්සත් අඩුයි නේද? වැස්සත් අඩුයි පුතේ මේ සැරේ. රොයිදම් බස් එකකට දාගෙන සැරේ මිනිස්සු. පුතේ කොහොම චුට්ටක් ඉඳපල්ලා. හරි මාමේ. පොඩි ගාලේ කාර්යයක් තියෙනවා කෙල්ලා යන්න අපිට. ඒක කෙල්ලා යන්න බෑ නේද? ආ මං ගියා අතු. හරි. එහෙනම් කොහොමද ඉන්න පිටපල්ලා කොහොමද? මම රාවේ නේද මම? සාතු. ඔව් හරි කිරේ. මාමේ අපිට හෙන්න ලස්සන කවියක් කියන්නකෝ. දන්නා දේවල් තමයි බොලෝ දොඩන්නේ. ඉස්සරහින් නවත්තන්න මාමා අපි මෙතනින් බහලා යන්න. අපිට උඹලා හන්ද හර පළෙල්ලා එන මම මෙහෙන් යන්න. හරි මාමා පරිස්සමින් යන්න. ඕකේ. වෙරට ගිය එක නා තවත් දෙන්නෙක් කඩගෙන එන්නේ. අත්තම්ම ඔන්න අපි අත්තම්ම බලන්න ආවා. එහෙම හොඳයි පුතේ. අම්මා එහෙම සනිහෙපෙන්ද? ඔව් අත්තම්ම. අත්තම්මේ බත් කටක් කවන්න. ඉන්න පුතේ. මං අනලා හොඳට බත් කටක් ඔයාලට කවන්නම්කෝ. කෝ අත්තම්ම අත්තා ගෙදර ඉන්නවද? අත්තා කුඹුරට ගියා පුතේ තව ආවේ නෑනේ.
හන්දට අපිට මොන හරි හදලා දෙන්නකෝ. මොනවද ඔයගොල්ලන්ට ඕනේ? හරි කමන්නේ අත්තම්ම හදන ඕන දෙයක් රහයිනේ. එහෙනම් අපි දැන් බත් කාලා එහෙනම් යන් කුසියට. මොනවද ඔය උස්සන් ආවේ? අත්තම්මට ඕන කෑම જાතියක්. එහෙනම් අපි කුසියට යමු නේද? කනිවල්ලු හදන්න හාල් පිටි ගොඩක් ඕන දැත්තම්මේ. එච්චර ඕනේ නැහැ පුතේ. කුණ්ඩුවක් විතර ගන්න ඕනේ. අරගෙන පිටිත් කොටලා පිටිත් අරගෙන උඩු පිටිත් දාලා පොල් කිරිත් දාලා අනා ගන්න ඕනේ පුතේ. ඒ අනාගෙන තමයි උඳුවැල් හදන්නේ. පුතේ උඳුවැල් ටිකක් මම පොගන්ට දාලා තියෙනවා. ඒක ගිහින් කොටාගෙන අරන් එන්නකො පුතේ. හරි අත්තම්මේ. චූටි පුතේ මේ පිටි ටික කොටලා දෙන්නකො මට. මේ හාල් ටික. ඔය මූල් ගහරක් කොටන්න. අත්තම්මේ ගොඩක් පොල් ඕනේද? පොල් ගෙඩියක විතර කිරි ඕනේ පුතේ. ඔය ටික ඔක්කොම ගාන්නකො පොල්. තාත්තා. චූටි පුතේ ලිප හදා ගන්න ඔයා ගිහින් දර ටිකක් ලැහැත්ති කරගෙන එන්නකො. මං එතකන් කොටන්නකො. අත්තම්මේ මේ උඳුවට ගොඩක් ඇඹරෙන්න ඕනද? හොඳට ටිකක් එමෙරෙන්න ඕනේ පුතේ. පුතේ මේ ටික හලන්නකො පිටි ටික. අත්තම්මේ මම්ම පොල් ටික මේ වතුර ටිකක් දාලා මිරිකන්නද? එහෙමයි පුතේ මිරිකලා ගන්නකො. පුතේ මේ වතුර ටිකක් මම දාන්නම්කො. දැන් මිරිකන්නකො එහෙනම්. ටික ටික. චූටි පුතේ ඕක දැන් ඇති ඔය ටික ටික මිරිකලා ගන්නකො. මේකට දාන්න. කිරි ටික. පුතේ තව චුට්ටක් වතුර. පිටි ටික නම් හලලා ඉවරයි. උඳුවල් හදන්න ඕන ඔක්කොම ටික දැන් හරි නේද? හරි පුතේ. උඳු පිටි ටිකත් අම්රේන ආවනේ. දැන් ඉතින් තියෙන්නේ මේ ටික හරි ගස ගන්නට තමයි. අත්තම්මේ. දුවේ මේ වැඩේ හරි ඔය උඩු පිටි ටිකයි පාන් පිටි ටිකයි අරන් එන්නකො මේකට දාලා හදාගන්න. අත්තම්මේ.
කිරි එකත් අරගන්නකො මේකට ටික ටික දාන්න. ටික දාන්න. කිරි ටිකක් දාන්න පුතේ තව. ගොඩක් දියාරුවට ඕන ගත්තම එතරම් දියාරට ඕනේ තව ටිකක් දාපුවා මැති. තව ගොඩක් අනන්න ඕන ගත්තම තව ටිකක් අනන්න ඕනේ පුතේ පදමෙන්ට. නම් පුතේ තව පැයක් විතර යයි මේ ටික හදන්න. අපි වහ තියලා වෙලට ගිහින් එමු. ආසම් චූටි දුවේ තෙල් ටික දාන්නකෝ. නැති පුතේ. ඇති ගත්තම නැති පුතේ. පොඩි දෝණි බැණි එක ගන්නකො. කෝටුවේ මේක ගණිත් පැත්ත දෙමන්නකො. කලවම් කරන්නකො බැණි එක. දුවේ මේකට පිටි ටිකක් දාන්නකො. අත්තම් මාත් හදන්නම්කෝ. එහෙනම් දුවේ මේක පරිස්සමෙන් ඔයත් කරන්නකො එහෙනම්. පුතේ දැන් ඔක ඇති අරන් දාන්නකො. Itu ada nih lang-lang kayak kon tuh. Dan enggilin apa dan අත්තම ගොඩක් හදන්න පුළුවන් වුණා නේද? ඔව් පුතේ පැය දෙකක් තුනක් පිපුණානේ. ඒ හින්දා ඉතින් පුළුවන් ගොඩක් හදන්න. රායි දන්නේ නැහැ නේ කාලා බලන්න.